කොමසාරිස් එක්ක කතා කරගන්න. ඈ කොමසාරිස් නීති විරෝධී වැඩක් කරලා තියෙනවා. අපි නිකන් කට්ටිය නෙමෙයි. අපි නිකන් අපි මේ මහ ජනතාවට වග කරන මහජන නියෝජිත මහජන බලය. හරිද? ඔයා කොළඹින් ආපු එකයි ඔක්කොම හරි. ඉතින් ඊයේ දවස්වල කරා එන්න තිබ්බා. මේ බඩු එකතු කරන එකයි මිනිස්සුන්ට බඩු බෙදෙන එකයි අපිට ප්‍රශ්නයක් නෑ. හරිද? මේකට මහනුවර මහනගර සභා භූමිය තුළ ඔව් භූමිය තුළ හරි. මන්ත්‍රීවරුත් දන්නේ නැතුව මේ මෙහෙම දෙයක් මන්ත්‍රීවරු දන්නේ නැති වෙන්න කොහොමද? කවුද කවුද දන්නේ? කවුද දන්නේ? කවුද දන්නේ? කවුද දන්නේ? මේ සෝෂල් මීඩියා එකේ ඔක්කොම දාලා මෙතන මන්ත්‍රීවරු 20 දෙනෙක් ඉන්නවා. මේ අපි දන්නේ. ඔබතුමා ඊයේ මෙව්වනේ එතන අපි දාලා ආදී ඔයගොල්ලන් කවුද කියලා අපෙන් අහලා දැනීමක් එහෙ ඔබතුමා එහෙනම් ගහගෙන ඉන්නේ මට මම මන්ත්‍රී කියලා ගහගෙන යනවනේ මං පිළිගන්න ඔබතුමා මන්ත්‍රී කියලා. කෙරුවානේ කෙලින්ම. හරි, හරි, ඔබතුමා මේ බලන්න මේ අපේ මන්ත්‍රී කාමරයේ ඉඳගෙන පිටස්තර පුද්ගලයෙක් අපිට අභියෝග කරනවා. ඈ? කොහොමද? අපිට අභියෝග අද එන්නේ කාර කියන්නේ. මේ කොමසාරිස් යන්න ඕනේ මෙහෙන්. මෙයාට දීලා තියෙනවා නම්. මෙයාට මේ භූමිය දීලා තියෙනවා නම් කොමසාරිස් මෙහෙන් යන්න ඕනේ. හරි හරි හරි. හරි හරි එහෙම පොඩි අයින් කරන්න එපා. ඒව අයින් කරන්න එපා. ඇයි අයින් කරන්නේ? ඇයි අයින් කරන්නේ? නෑ නෑ නෑ. අපි අයින් කරන්නේ. අපි අයින් කරන්නේ. අපි අයින් කරන්නේ. මිනිස්සුන්ට උදව්වක් කරන්නේ. හරි හරි මං මං ඒ ඇවිල්ලා උදව් කරන්න ඕනේ. වෙන තැනක් උදව් කරන්න ඕනේ. සහස් වෙන්න දෙන්න. ආ නෑ නෑ. සහස් වෙන්න දෙන්න. නෑ නෑ. නෑ සහස් නෑ නෑ නෑ. ඉන්නකෝ මේක අපිට තියෙන එක කාමරයයි. නෑ නෑ. අපි ගන්නම්. සහස් වෙන්න අපි ගන්නම් ඒක. ඒක මම දන්නවා. ඒක කරන්නේ මේ දවස් ටිකම සහස් වෙන්න දෙන්න. හරි හොඳ දැන් දැන් අපි සහස් වෙන්න දෙන්න. අවුලක් නෑ අපිට දෙන්න අපි ඔය කට්ටිය බලන්න. සහස් වෙන්න දෙන්න. සහස් වෙන්න දෙන්න. සහස් වෙන්න වෙලා තියෙනවා. මෙච්චර හොඳ වැඩක් කරා ඔහොම දේවල් කරන්න එපා. නෑ නෑ රණ්ඩු කරන්න ඕනේ නෑ. මේ නීති විරෝධී වැඩේ කරලා තියෙනවා. නීති විරෝධී වැඩක් නෙමෙයි. ඔය නීති විරෝධී. හතරලියද්දට බඩු ලොරියක් යනවා. අර පැත්තේ අංකුඹුරට බඩු ලොරියක් යනවා. ඔය ඔක්කොම ටික තියෙද්දි නගර සභා විපක්ෂ මන්ත්‍රීවරු ටික කියනවා අපිට මෙහෙන් යන්න කියලා. දවස් 3ක් කොළඹ වැඩ කරලා වැඩ කරපුවාම දැක්ක දේ තමා කොළඹට හැමෝම එකතු වෙනවා. හැමෝම බඩු ටික එකතු වෙන්න කොළඹ. හැබැයි මහනුවර දිස්ත්‍රික්කයෙන් පට්ට ප්‍රශ්න ගොඩයි. එතකොට මේ ප්‍රශ්න වලට උත්තරයක් දකින්න ඕන නිසා හා එතන සංවිධානය කරන්න ඕන නිසා කොළඹ ඉඳන් නුවරට ආවා නුවර වැඩ ටික හදන්න. නගර සභාවේ ඉන්නේ ඉහළ නිලධාරි මහත්තුරු අපිට මේ ටෙන්ට් එක ගහලා දීලා මේ කාමරේ හදලා දුන්නා. දැන් මෙතන දැනටමත් කොල්ලෝ කෙල්ලෝ ගණනාවක් වැඩ ඉන්නවා. වැඩ කරන්න දැන් බඩු නැතුවයි ඉන්නේ. හරිද? එතකොට මේ කට්ටිය ඉතාම විධිමත්ව මේ ලේඛනගත කරනවා. කවුද බඩු බාහිර දෙන්නේ? කොහෙටද බඩු බාහිර යන්නේ? සියල්ල ඉතාමත්ම විධිමත් විදිහට යද්දී අපේ විපක්ෂ මන්ත්‍රීවරු කියනවා අපි NGO කාරයලු අපි මෙව්ව අරගෙන ගෙවල් වලට අරගෙන යනවා. ඊයේත් ඔය විපක්ෂ මන්ත්‍රීවරු ටික ආවා. ඊයේ ඇවිල්ලා කියනවා මම මන්ත්‍රී මට බැයිද මේ වතුර බෝතල් ටිකක් අරන් යන්න කියලා. මුළු නුවරම මිනිස්සු තිබහෙන් ඉන්නවා. ඒ මන්ත්‍රීලාට මතක් කරලා තියෙන එයාලගේ ගෙදරට වතුර බෝතල් ටික අරගෙන යන්න තමයි. මං කිව්වා සමා වෙන්න මන්ත්‍රීතුමා ඒ මන්ත්‍රීකම් මෙතනට අදාළ නම් නෑ මහත්තයෝ කියලා. ඒකත් එක්ක දැන් අද ඔක්කොම විපක්ෂ ටික එකතු කරගෙන අද මෙතෙන්ට ඇවිල්ලා අපිට යන්නලු. ඒ ඇයි ඒ විපක්ෂයේ මන්ත්‍රී කාමරයට මේක ලොකු බාධාවක්ලු. එයාලට මීටින් එකක් තියාගන්න බැරිලු. මෙච්චර මේ මිනිස්සුන්ට ප්‍රශ්න තියෙද්දි උන්ට ඕනේ මීටින් තියන්න. කාලකණ්ණි අපතයෝ. උන් ටික එකතු වෙලා හරිනම් අපිට සපෝට් එක දෙන්න ඕනේ. කීය කීය හරි එකතු කරගෙන ඇවිල්ලා ඒ කට්ටිය එයා කට්ටියගේ අර මුදලකින් එකතු කරගෙන ඇවිල්ලා මෙතෙන්ට ගයිරේෂන් ටිකක් දෙනවා. දැන් මුවා මදි. ඇයි ඉල්ලුම වැඩි. මිනිස්සු ගොඩක් ඉන්න ඒ කට්ටියට වැඩ කරන්න විදිහක් නෑ. දැන් අපිට තව ගයිරේෂන් ඕනේ. අර බලන්න බඩු බාහිර දැන් යන වන් එක ලොරියක් යනවා. ඒ කියන්නේ හතරලියද්දට මෙතෙන්ට අංකුඹුරට දැන් බඩු දාන්න යනවා. මෙච්චර දේවල් විධිමත්ව වෙද්දි අනික පෙරේදා ඊයේ දවස් දෙකේ හිටියා. විපක්ෂ මන්ත්‍රීවරු අනන්තවත් මේවා දැක්කා. එදා කතා කරේ නෑ අද මුළු සෙට් එකම එකතු වෙලා අද සෙට් එකම ඇවිල්ලා මේ කොහෙන්ද මේ අවුරුදු 26 කොල්ලෙක්ගේ ගේම් ඉල්ලනවා. මුළු නුවරම ඉන්න කොල්ලෝ කෙල්ලෝ ගණනාවක් දැන් මෙතන එකතු වෙලා ඉන්නවා. මෙතන එකතු වෙලා මේ ඉතාම විධිමත්ව මෙතන වැඩ ටික සිද්ධ වෙනවා. කිසිම දෙයක් අවිධිමත් විදිහට යන්නේ නෑ. හැමෝම ඉන්නේ කරදරයක. ඒක නිසා හැමෝටම ඉතාමත් විශ්වාසවන්ත වෙන විදිහට තමයි මේ බඩු බාහිරදී යන්නේ. එතකොට මෙච්චර පිළිවෙලට වැඩ වෙද්දි විපක්ෂ මන්ත්‍රීවරුන්ගේ භූමිකාව අන්තිමයි.. සමහර මන්ත්‍රීවරු මෙතෙන්ට ඇවිල්ලා කාමරේ අරගෙන ගිහින් වොෂ්රූම් එකට ගිහින් මේ මන්ත්‍රීවරුන්ගේ තියෙන වොෂ්රූම් එකෙන් චූ කරලා එනවා. හරිද? එච්චරයි ඔන්න ඒ කට්ටියගේ භූමිකාව. චූ කරන්න තමයි මේක ඇතුළට එන්නේ. මොනවද තියෙන අඩුපාඩු? මල්ලි මොනවද ඕන? අපෙන් මොනවද වෙන්න ඕනේ? එක එක් අහන්නේ. හරිද? අද ඔක්කොම ටික ඇවිල්ලා මේ අවුරුදු 26 කොල්ලෙක්ගෙන් මගෙන් ගේම් ඉල්ලනවා. අපතයෝ. හරිද? මේ ඔයාලා පුළුවන් නම් නුවර රවටින්න. පුළුවන් නම් ආයතනගත වෙලා ඉන්නවා නම් අද ඔයාලගේ රස්සා කරන දවස පුළුවන් නම් කීය කීය හරි එකතු කරගෙන අපිට වියලි ආහාර ද්‍රව්‍ය දෙන්න. අපිට සනීප ආරක්ෂක තුවාල හිඟයක් තියෙනවා. ඒ වගේම මොනවද අයියෝ ඕනේ මොනවද ඕනේ? පරිප්පු, සීනි, සබන්, බ්‍රෂ්, ටූත් බ්‍රෂ්. නූඩ්ල්ස් නූඩ්ල්ස්. එතන හාල් පහේ ඒවනේ. වියලි ආහාර දෙන්න. තේ කොළ බෙහෙත් ද්‍රව්‍ය සමහන් ඒවා ටික. මේ මෙච්චර ඒවා තමයි අපිට ඕන. මේවා අපිට ගෙනත් දෙන්න. නැතු ඔයාලගේ මේ චණ්ඩි පාට් අපිට දෙන්න හදන්න නම් එපා මහත්තයෝ. හරිද? එතකොට මේවා අපිට නගර සභාවේ ඉහළ පාලනාධිකාරීන් අපිට මෙන්න මේක හදලා දුන්නේ. එතකොට ඒ ප්‍රශ්නේ එයාලත් එක්ක බලා ගන්න. මේ අවුරුදු 26 මගෙත් එක්ක මොන ලබ්බක්ද බලා ගන්න. ඒක නිසා පැහැදිලිද අපිට තරහ යන්නේ නෑ මහත්තයෝ. ඒක නිසා මේ අපි එලවනවා නම් ඒකත් අපිට ඇවිල්ලා කියන්න. මොකද තැන් 3-4 නම්ම දැනට කන්ෆර්මේෂන් සෝමේ ඇවිල්ලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මේ වැඩේ කරන්න කියලා. ඒක නිසා තරහක් නැහැ, අමනාපයක් නැහැ. හැමෝටම තිබහයි. මොකද ඔබතුමාලා ගෙදරට විතර නෙමෙයිනේ තිබහ. ඒක නිසා ඔබතුමාලා ගෙදරට විතරක් වතුර අරන් යන්නේ නැහැ. යන්නේ සහනාධාර කඳවුරු වලට. ඒක නිසා තරහ වෙන්න එපා. ගෙවල් වල වතුර නැත්තම් ඔබතුමාලා ටික එකතු වෙලා සහනාධාර කඳවුරක් හදාගන්න. අපි අනිවාර්යයෙන් මේ සහනාධාර කඳවුරට වතුර, ඩ්‍රයි රේෂන් සියල්ල ලැබෙන්න සලස්වනවා. පැහැදිලිද? එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා. පුළුවන් නම් නුවර අවට ඉන්න ඔයාලා එකතු වෙලා මෙන්න මෙතෙන්ට වියලි ආහාර ද්‍රව්‍ය ටික ගේන්න. මෙතන ගේනවා පැය දෙක තුනකට වඩා තියන්නේ නෑ. ඔක්කොම ටික යවනවා. ඉතාම විධිමත්ව ඉන් ඇන්ඩ් අවුට් එක වෙනවා. ඔයාලා හැමෝටම ජය වේවා. බුදු සරණයි. අපි මේක එකතු වෙලා ගොඩ දාමු. දේශපාලනය කරමු මේ ප්‍රශ්න විසඳුනාට පස්සේ. ආණ්ඩු පක්ෂයටත් විවේචනයක් තියෙනවා, විපක්ෂ භූමිකාව ගැනත් විවේචනයක් තියෙනවා. අපි පස්සේ කතා කරමු. ඊට කලින් අපි අපේ තිබහ බඩගින්න නැති කරගෙන ඉමු. ඔයාලා හැමෝටම ජය වේවා. පුළුවන් තරම් ෂෙයා කරලා නුවර මේ මධ්‍යස්ථානයට බඩු බාර දිය එකතු කරන්න සලස්වන්න.